දවසක් ඔයගොල්ලෝ හැමෝටම ආරම්භයක් විදියට ඉතා සරලව Excel ගැන කිසිම දැනුමක් නොමැති කෙනෙකුට වුවත් තේරුම් ගත හැකි පරිදි මගේ පළවෙනි Excel පාඩම ඔයගොල්ලන්ට ගෙන එන්නේ. මුලින්ම ඔයගොල්ලන් හැමෝටම ආරාධනා කරනවා මගේ සනත් with e-tech education channel එකට subscribe කරන්න කියලා. හරි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. පළමුවෙන් බලමු අපි Excel workbook එකක් open කරගන්නේ කොහොමද කියලා. Excel workbook එකක් open කරගන්න ක්‍රම කීපයක්ම තියෙනවා. එකක් තමයි desktop එකේ තියෙන Excel shortcut එක මත click කරලා අපිට Excel workbook එකක් open කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් පහළ තියෙන Windows සලකුණ මත click කරලා Office ගුණුව තෝරගෙන මෙන්න මේ වගේ Office ගුණුව තෝරගෙනත් අපිට Excel workbook එකක් open කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ Windows ලකුණ මත ක්ලික් කරපුවාම අපිට එනවා මෙතන තියෙන මේ Get Office කියන folder එක. ඒකේ තියෙන Excel workbook එකකුත් අපිට open කරගන්න පුළුවන්. හරි. මම දැන් මගේ desktop එකේ Excel workbook shortcut එකක් තියෙන හින්දා මම එතනින් workbook එක open කරගන්නවා. මෙන්න මේ විදිහේ blank template එකකුත් එක්ක template කීපයක්ම අපිට දැర్శණය වෙනවා. අපි මෙතනින් open කරගන්නේ blank template එක. ඔන්න දැන් අපි Excel blank sheet එකක් open කරගත්තා. අපි මේ open කරගත්තු blank workbook එක මේකට නමක් දීලා අපි යම් ස්ථානයක save කරගන්න ඕනේ. නැත්නම් අපි කරන වැඩ එකපාරටම close වෙලා ගියොත් අපිට මුකුත් කරගන්න වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉස්සෙල්ලාම කරගන්න ඕනේ මේ ෆයිල් එකට නමක් දීලා සේව් කරනවා. අපි බලමු කොහොමද නමක් දීලා සේව් කරගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම මෙතනින් ෆයිල් කියන ටැබ් එක තෝරගෙන save as දුන්නාම අපිට අවශ්‍ය තැන සිලෙක්ට් කරගන්න පුළුවන්. අපි browser ගිහිල්ලා my document තෝරගෙන අපි මේකට නමක් දෙමු learn කියලා. හරි. දැන් අපි Excel workbook එක සේව් කරගත්තා. අපි බලමු ඇයි මේ Excel මුද්‍රකාංගයට spreadsheet මුද්‍රකාංගයක් කියලා කියන්නේ. අතීතයේ ගණකාධිකාරිවරුන් කඩදාසි භාවිතා කරලා ගණනය කිරීම සඳහා රූල් කොලම් ආකාරයට පොත් සකසාගෙන තමන්ගේ ගිණුම් කටයුතු පවත්වාගෙන ගියා. උදාහරණයක් විදිහට ලෙජර් පොත. අපිට තාමත් මතකයිනේ. තවදුරටත් මේ ලෙජර් පොත භාවිතා කරන ව්‍යාපාර තියෙනවා. ඉතින් මේ විදිහට අතීතයේ භාවිතා කළ ක්‍රමවේදය සඳහා ඉලෙක්ට්‍රොනික ක්‍රමවේදයක් යටතේ රෝ කොලම් වලින් සමන්විත function, formula, calculation, sorting, chart ආදී ඇතුළත් කරලා ගිණුම් කටයුතු සඳහාම විශේෂ වූ පැතුරුම්පතක් එහෙමත් නැත්නම් spreadsheet එකක් Microsoft සමාගම හඳුන්වලා දුන්නා. ඒ නිසා අපි Excel මුදුකාංගයට spreadsheet මුදුකාංගයක් කියලා කියනවා. කොහොම වුණත් ගිණුම් කටයුතු සඳහාම විශේෂයෙන්ම සකසන ලද මුදුකාංගයක් වුණත් අපිට එදිනදා කාර්යාලය තුල ඒ වගේම පෞද්ගලික කටයුතු පහසු කර ගැනීම සඳහාත් යොදා ගන්න මුදුකාංගයක් තමයි Excel කියලා කියන්නේ. උදාහරණයක් විදිහට මේ වගේ විශාල දත්ත ප්‍රමාණයවල් ගබඩා කරලා තියාගන්න. මේ විශාල දත්ත සාරාංශගත කරලා මේ වගේ සමරියක් හදාගන්න. ඇත්තටම මෙතන නම් භාවිතා කරලා තියෙන pivot table එකක්. pivot table මාතෘකාව ඉතාම සංකීර්ණයි. නමුත් මම ඔයාලට ඉදිරියේදී ඉතාම සරලව pivot table ගැන කියලා දෙනවා. ඒ නිසා ඒ ගැන ඔයාලා worry වෙන්න ඕනේ නැහැ. හරි. ඊළඟට මේ වගේ monthly budget එකක් හදාගන්න. ඔයාගේ ආදායම් වියදම් විස්තරය දාලා තමන්ගේ මාසික ආදායම් වියදම් විස්තරයක් හදාගන්න. ඊට පස්සේ expense report එකක් හදාගන්න, billing statement එකක් හදාගන්න. මේ වගේ දත්ත analyze කරලා chart එකකින් බලාගන්න, presentation එකක් ඉදිරිපත් කරන්න. අන්න ඒ වගේ මෙකී නොකී විශාල වැඩ කොටසක් අපිට පුළුවන් මේ Excel මුදුකාංගය හරහා කරගන්න. අපි දැන් මේ blank sheet එකේ සැකසුම හා භාවිතයන් පිළිබඳව සරලව හඳුනා ගමු. ඔයගොල්ලන්ට පේනවා sheet එක ඉහළින්ම වම් කෙරවලේ ඉඳලා දකුණු අත පැත්තට ඉංග්‍රීසි අකුරු හෝඩියේ පිළිවෙලින් සටහන් වෙලා තියෙනවා. මෙන්න මේ එක ඉංග්‍රීසි අකුරකට
අපි කියනවා ලේබල් එකක් කියලා. ඒ ලේබල් එක සිරස් අතට ඉරි දෙකකින් වෙල්ලලා තියෙනවා ඕගොල්ලන්ට පේනවා. මෙන්න මේ වගේ. ඒ විදිහට වෙන් වෙලා තියෙන ඉහළ ඉඳලා පහළ ප්‍රදේශයට අපි කියනවා කොලම් එකක් කියලා. Excel sheet එක මේ වගේ කොලම් 16384ක් තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට හිතෙයි ඒත් ඉංග්‍රීසි අක්ෂර 16384ක් නෑනේ කියලා. ඔව්. ඒකට විසඳුමක් විදියට Microsoft සමාගම හඳුන්වලා දීලා තියෙන්නේ ඒ ඉඳලා Z වෙනකන් අක්ෂර අවසන් වුණාට පස්සේ නැවතත් ඒ ආකාරයට මේ කොලම් වලට ලේබල් එකක් පටන් ගන්නවා. ඔයගොල්ලන්ට මේ දකුණට යනකොට ඒක ඊටමත් පැහැදිලිව පේනවා. මෙතනින් Z අකුරෙන් මේ ලේබල් ඉවර වෙනවා. එතකොට ආයි එයාලා පටන් ගන්නෙ ඒ කියලා. ඒ විදිහට මේ කොලම් සියල්ලම අවසන් වෙනකන් මේ ඉංග්‍රීසි අක්ෂර භාවිතා කළා. ඒ හැම කොලම් එකකටම ලේබල් එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඔයාලට පේනවා මේ එක ලේබල් එකක් දෙපැත්තෙන් ඉරි දෙකකින් වෙන් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ. එතකොට මෙන්න මේ ඉහළ ඉඳලා පහළට යනකම් ප්‍රදේශය අපි හඳුන්වනවා කොලම් එකක් කියලා. ඒ වගේම තමයි මේ ෂීට් එකේ වම් අත පැත්තේ ඉහළ ඉඳලා පහළට අංක 1 සිට අංක සටහන් වෙලා තියෙනවා. මේ අංක රෝ නම්බර් ලෙසත් එම අංකයට අයත් වම් කෙළවරේ සිට දකුණු කෙළවර ප්‍රදේශය රෝ එකක් ලෙසත් අපි හඳුනා ගන්නවා. මෙන්න මේ විදිහට කොලම් එක සහ රෝ එකක් මුණ ගැසෙන ස්ථානය අපි හඳුනා ගන්නවා සෙල් එකක් කියලා. අපට දැන් පේනවා මම මේ කොළ පාටින් highlight කරපු සෙල් එකේ සෙල් නම්බර එක එහෙමත් නැත්නම් සෙල් ඇඩ්‍රස් එක B2 කියලා මේ name box එකේ පෙන්නනවා. ඒ වගේ මේ sheet එකේ තියෙන හැම සෙල් එකකටම සෙල් ඇඩ්‍රස් එකක් තියෙනවා. ඒක හරියට අපේ ගෙදර ඇඩ්‍රස් එක වගේ. අපේ ගෙදර ඇඩ්‍රස් එක වෙන මේ ලෝකෙ වෙන කොහේ ගෙදරකටවත් නැහැනේ. ඒ වගේ මේ එකින් එක සෙල් වල ඇඩ්‍රස් වෙනස් වෙනවා. දැන් අපි බලමු මේ sheet එකේ මේ සෙල් අතර එහාට මෙහාට කොහොමද යන්නේ කියලා. අපිට මේ mouse point එකෙනොත් අපිට ඕන සෙල් එකක් select කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් keyboard එකේ තියෙන arrow key වලින් ඉහළට පහළට වමට දකුණට යන්න. ඒ සඳහා භාවිතා කරන්න පුළුවන් ඉහළට යන්න ඕන නම් keyboard එකේ තියෙන ඉහළට සඳහන් වෙලා තියෙන arrow key එක. එහෙමත් නැත්නම් පහළට යන්න ඕන නම් down arrow key එක. ඊට පස්සේ දකුණට යන්න ඕන නම් right arrow key එක. වමට යන්න ඕන නම් left arrow key එක භාවිතා කරන්න පුළුවන්. අපි ඊටමත් ළඟ සෙල් කීපයකට ඒ විදිහට ගමන් කළාට අපිට හදිස්සිය හරි ඕන වුණොත් මේ මුල ඉඳලා දකුණු අත කෙළවරට යන්න ඒ කියන්නේ කොලම් 16384ක් එහාට යන්න අපිට මේ ක්‍රමය ඊටමත් වෙලා යන ක්‍රමයක්. ඒ නිසා අපිට පුළුවන් කෙටි ක්‍රමයක් විදිහට keyboard එකේ තියෙන N button එක එකපාරක් press කරලා arrow key වලින් දකුණට යන්න ඕන නම් දකුණු arrow key එක press කරනවා. දැන් දැක්කනේ ඊටා වේගයෙන් වම් කෙළවරේ ඉඳලා දකුණු කෙළවරට යනකම් අපිට එන්න හැකියාවක් ලැබුණා. දැන් අපි ආපහු A1 සෙල් එකට යමු. ඒ සඳහා අපිට භාවිතා කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි නැවතත් N key එක එකපාරක් press කරලා වම් අත පැත්තේ තියෙන arrow key එක press කරපුවාම අපිට ආයෙත් A1 සෙල් එකට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් control key එකත් එක්ක home key එක press කරපුවාම A1 සෙල් එකට ඉතා ඉක්මනින් යන්න පුළුවන්. ඒ වගේම තමයි ඉහළ ඉඳලා පහළට යන්න ඕන වුණොත් අපිට පුළුවනි N key එක එකපාරක් press කරලා මේ down arrow key එක press කරපුවාම A1 සෙල් එකේ ඉඳලා A 1,48,576 කියන සෙල් එකට ඊටමත් ඉක්මනින් ගමන් කරන්න. අපි නැවතත් A1 සෙල් එකට යමු. තවදුරටත් අපිට භාවිතා කරන්න පුළුවන් මේ sheet එකේ ඉහළට පහළට වමට දකුණට යන්න
මේ පහලින් තියෙන ස්ක්‍රෝල් බාර් එක හා දකුණු පසෙන් තියෙන ස්ක්‍රෝල් බාර් එක. මෙන්න මේ විදිහට ස්ක්‍රෝල් බාර් එකෙන් ප්‍රෙස් කරගෙන ඉහළට පහළට යන්න පුළුවන්. ඒ වගේම අපිට දකුණු අතට යන්න ඕන නම් මේ පහළ තියෙන ස්ක්‍රෝල් බාර් එකේ දකුණු අතින් තියෙන ඇරෝ කී එක ප්‍රෙස් කරපුවාම වේගයෙන් දකුණු අත පැත්තට යනවා. ඒ වගේම වම් අතට එන්න ඕන නම් වම් අතේ තියෙන ඇරෝ කී එක ක්ලික් කරපුවාම වේගයෙන් අපිට වම් අත පැත්තට යන්න පුළුවන්. ඉහළට යන්න අවශ්‍ය නම් ඉහළ අතට තියෙන ඇරෝ කී එක උඩ ක්ලික් කරපුවාම අපිට පුළුවන් ඉතා ඉක්මනින් ඉහළට යන්න. එහෙමත් නැත්නම් පහළට එන්න ඕන නම් පහළ අතට තියෙන ඇරෝ කී එක ප්‍රෙස් කරගෙන හිටපුවාම අපිට පුළුවන් ඉතා ඉක්මනින් පහළට යන්න. ඒ ක්‍රමයක් අපිට මේ ෂීට් එකේ ඉහළට පහළට දකුණට වමට ගමන් කරන්න භාවිතා කරන්න පුළුවන්. අපි මුලින් කිව්වා මේ වර්ක්බුක් එකේ ෂීට් කියන්නේ හරියට පොතක පිටු වගේ කියලා. අපි දැන් බලමු මේ ෂීට් වලින් මොනවද වෙන්නේ කියලා. කාට පේනවා මේ ෂීට් 1. ෂීට් 1 එකේ මම ටේබල් එකක් හදලා තියෙනවා ඔයගොල්ලන්ට පහසු වීම සඳහා. එතකොට මම මේ ෂීට් 1 එක උඩ ගිහිල්ලා රයිට් ක්ලික් කරනවා. එතකොට අපිට මුලින්ම පේනවා insert කියලා බටන් එකක්. ඒ කියන්නේ මේ workbook එකට අපිට ඕන නම් තව worksheet insert කරගන්න පුළුවන් මේ option එකෙන්. මෙන්න මේ විදියට. worksheet highlight ලා තියෙනවා. අපි worksheet එක okay කරපුවාම ඊගාවට sheet එකක් මේ workbook එකට අලුතෙන් එකතු වෙනවා. ආයේ අපිට පුළුවන් මේ sheet එක delete කරලා දාන්න. අපි අර insert කරපු sheet එක delete කරලා දාමුකෝ. අන්න දැක්කනේ දැන් අපිට මේ workbook එකට අනවශ්‍ය worksheet එකක් තියෙනවා නම් අපිට පුළුවන් ඒ විදිහට delete කරලා දාන්න. ඊළඟට පුළුවන් අපිට මේ sheet එක rename කරන්න. ඒ කියලා කියන්නේ වෙන නමක් දෙන්න. දැන් මම මේ rename උඩ click කරපුවාම මේක මේ sheet එකේ name එක highlight වෙනවා. එතකොට අපිට ඕන නමක් මේකට sheet එකට දෙන්න පුළුවන්. අපි මේ sheet එකට නමක් දෙමු marks කියලා. හරි. ඊළඟට අපිට පුළුවනි මේ sheet එක move or copy. ඒ කියලා කියන්නේ එහාට මෙහාට move කරන්න පුළුවන්. දැන් මේ marks කියන sheet එක අපි move to end කියලා අපි select කරලා okay කරොත් මේ marks sheet එක මේ workbook එකේ අන්තිම පිටුව වෙලා end sheet එකට විදිහට පෙන්වනවා. අපි ආයෙ මුලට යමු. sheet 2 ගාවට ගමු මේක. හරි. අපි දැන් මුල් විදිහටම ආවා. ඊට පස්සේ අපිට පුළුවනි මේ sheet එක ඕනනම් protect කරලා තියාගන්න. තමන්ගේ දත්ත ආරක්ෂා කරගන්න ඕන නම් මේ protect sheet එක භාවිතා කරන්න. එතකොට ඒ protect sheet එක උඩ click කරපුවාම අපිට එනවා protect sheet එක. ඒ sheet එකේ තියෙනවා අපිට ඕන option තෝරගන්න. එයාලා auto select කරලා දීලා තියෙනවා select lock cell සහ select unlock cell කියලා. ඒ කියලා data වෙනස් කරන්න සහ cell එක delete කරන්න කෙනෙකුට බැරි වෙන විදිහට තමයි මේ password එක භාවිතා වෙන්නේ. අපිට ඕන නම් format එක වෙනස් නොකර තියාගන්න ඕන නම් අපිට පුළුවන් මේ format cell කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ column එක වෙනස් නොකර තියාගන්න ඕන නම් අපිට පුළුවනි මේ column එක සම්පූර්ණයෙන්ම මේ වෙනස් නොකර තියාගන්න ඕන නම් පුළුවන් මේ format column එක select කරන්න. ඒ වගේ තමන්ට ඕන option මේකෙන් තෝරගෙන select කරන්න පුළුවන්. අපි දැන් මේකට password එකක් දීලා බලමු. 1 2 3 කියලා මම දෙනවා. දැන් මම okay කරා. ආයෙත් අහනවා confirm කරන්න password එක 1 2 3. හරි. දැන් බලමු අපි මොකද මේක වෙලා තියෙන්නේ කියලා. මම මේකට මේ සෙල් එකක් උඩ යම් කිසි දෙයක් type කරන්න උත්සාහ කරනවා. දෙන්නේ නැහැ.
ඒ වගේම මම මේ කොලම් එක ඩිලීට් කරන්න උත්සාහ කරනවා. නමුත් ඩිලීට් කියන සෙල් ඔප්ෂන් එක ඇක්ටිව් වෙලා නැහැ. අන්ඇක්ටිව් තියෙන්නේ. එතකොට අපිට ඒක ඩිලීට් කරන්න කෙනෙකුට මේ පාස්වර්ඩ් එක දන්නේ නැතුව ඩිලීට් කරන්නත් බෑ. අපිට මේක ඩිලීට් කරන්න අවශ්‍ය නම් කරන්න වෙන්නේ අපි මෙතන ගිහිල්ලා unprotect sheet දීලා ඒ පාස්වර්ඩ් එක සටහන් කරන්න ඕනේ. ඔන්න දැන් unprotect වුණා. දැන් අපිට පුළුවන් මේකේ ඕනම දෙයක් සටහන් කරන්න. වෙනස් කිරීමක් කරන්න. ඊළඟට මේ ටැබ් කලර් එක වෙනස් කරන්න පුළුවන්. අපිට ටැබ් කලර් එකක් දාන්න පුළුවන්. ෂීට් අපි පොතක් හදපුවාම අපි ලස්සනට මේක පාට කරලා එක එක පින්තූර මේ අලෝලා ලස්සන කරගන්න ඕනේ. අන්න ඒ වගේ ඉතින් මේ Excel වලින් හදන පොතත් ලස්සනට ආකර්ෂණීය විදිහට තියාගන්න මේ විදිහට අපිට මේ කලර්ස් භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේවා. ඊළඟට අපිට පුළුවන් මේ ෂීට් හයිඩ් කරලා තියාගන්න. දැන් අපිට සමරි එකක් ඕන නම් ඒ සමරි එක විතරක් ඉතුරු කරගෙන දත්ත තියෙන ෂීට් ටික අපි හයිඩ් කරලා දානවා. අපේ පහසුව සඳහා. අන්න ඒ වගේ. දැන් මෙන්න මම හයිඩ් කරනවා මේ මාක්ස් කියන ෂීට් එක. දැන් අපිට පේන්නේ නැහැ. අපිට මේක දැන් ආපහු බලා ගන්න ඕන. එතකොට අපි කරන්නේ ආයේ ෂීට් එක උඩ රයිට් ක්ලික් කරලා unhide ඔප්ෂන් එක සිලෙක්ට් කරනවා. එතකොට මේ අපිට පේනවා මේ මාක්ස් කියන ෂීට් එක මෙතන තියෙන highlight වෙලා ඕකේ කරපුවාම ආයෙත් අපිට මේ මාක්ස් ෂීට් එක බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු ෂීට් එක ඉහළින් තියෙන මෙනු බා හඳුනා ගන්න. අපිට මුලින්ම දකින්න පුළුවන් ඉහළ වම් කෙළවරේ තියෙන quick access toolbar එක. quick access කියනකොටම අපිට දැනෙනවා මේ බා එක තියෙන්නේ ඉතා ඉක්මනින් අපිට ඕන tool එකක් open කරගන්න කියන එක. දැන් මේ බා එකේ අපිට පේනවා save, new, open, undo, redo, cut කියන වගේ tool කීපයක් අපිට දකින්න පුළුවන්. තවදුරටත් අපිට මේ මෙනු බා එකට tool ඇතුළත් කරගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මේ දකුණු අත පැත්තේ තියෙන ඊතලයේ උඩ ක්ලික් කළාම පල්ලෙහාට එන ලිස්ට් එකේ තියෙන ඕනම tool එකක් මේ tool bar එකට ඇතුළත් කරගන්න. ඒ වගේම තමයි මෙතන නැති Microsoft අංගයේ තියෙන තවත් ඕනම tool එකක් මේ quick access tool bar එකට ඇතුළත් කරගන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මේ පහලින් තියෙන more command උඩ ක්ලික් කරන්න. එතකොට අපිට මේ වගේ box එකක් එනවා. අන්න එතන තියෙන ඕනම tool එකක් අපිට මේ quick access toolbar එකට මෙන්න මේ විදිහට add කරගන්න පුළුවන්. වම් අත පැත්තේ තියෙන අපිට ඕන tools ටික. එතකොට එකෙන් එකක් අපි select කරනවා. add button එක උඩ click කළාම අපිට පුළුවන් ඒ tool එක quick access toolbar එකට ගන්න. මෙන්න මේ වගේ. හරි. අපි දැන් බලමු ඊළඟට පහලින් තියෙන home, insert, page layout, formula, data, review, view කියන tabs පිළිබඳව. මෙන්න මේ එක tab එකක් ක්ලික් කරාම අපිට පේනවා tool විශාල ප්‍රමාණයක් එනවා. දැන් home button එක tab button එක උඩ ක්ලික් කළාම තියෙනවා paste, copy, cut, clipboard, bold, italic, underline ඒ වගේ විශාල tool ප්‍රමාණයක් තියෙනවා. එතකොට අන්න මේ සියලුම tool වල එකතුවකට අපි කියනවා ribbon එකක් කියලා. දැන් home tab එක ක්ලික් කරාම ඒකට අදාළ ribbon එක තමයි මේ තියෙන්නේ. දකුණු වම් කෙළවරේද දකුණු කෙළවරට එක. ඒ වගේම තමයි insert button එක උඩ ක්ලික් කළාම අපිට පේන ඒකට අදාළ ribbon එක. ඒ page layout එකටත් ඒ වගේ. අන්න ඒ වගේ අපි මේ උඩින් ප්‍රධාන මාතෘකාවට තියෙන මාතෘකාවට කියනවා ටැබ් එකක් කියලා. ඒකට අදාළ සියලුම tool වල එකතුවකට අපි කියනවා ribbon එකක් කියලා. දැන් අපිට තවත් වැදගත් වෙන බටන් එකක් දකුණු අත පැත්තේ ඉහළ කෙළවරේ තියෙනවා. ඒ තමයි ribbon display option. මේ box එක උඩ ක්ලික් කළාම අපිට පේනවා option තුනක් තියෙනවා. පළවෙනි එක auto hide ribbon. ක්ලික් කළාම උනේ අපිට tab එකයි ribbon එකයි
දෙකම හයිඩ් වෙලා ගියා. එතකොට අපිට විශාල ස්ක්‍රීන් එකක් මේ ෂීට් එක විශාල වෙලා මේ ස්ක්‍රීන් එකේ පේනවා. මේ විදිහට ෂීට් එක විශාලව ස්ක්‍රීන් එකේ පෙන්න ගන්න ඕන වෙලාවකට උදාහරණයක් විදිහට ප්‍රසන්ටේෂන් එකක් කරනවා වගේ වෙලාවක මෙන්න මේ ඔප්ෂන් එක අපිට භාවිතා කරන්න පුළුවන්. මොකක්ද? ඔටෝ හයිඩ් රිබන්. අන්න ඒ ඔප්ෂන් එක භාවිතා කරලා අපිට පුළුවන් මේ විදිහට ෂීට් එක සම්පූර්ණයෙන්ම ඩිස්ප්ලේ වෙන විදිහට හදාගන්න. ඒ වගේම තමයි දෙවෙනියට තියෙනවා show tab. show tab කියන ඔප්ෂන් එක තෝරගත්තාම අපිට පේනවා tab එක විතරයි පෙන්වන්නේ. tab එක ගාවට ගිහිල්ලා ක්ලික් කරාම තමයි ඒකට අදාළ රිබන් එක පෙන්වන්නේ. ඔයාලට පේනවනේ දැන්. ඊළඟට අපිට පුළුවනි show tab and command කියන අවසාන ඔප්ෂන් එක තෝරගන්න. අන්න ඒ වෙලාවට පුළුවන් සම්පූර්ණයෙන්ම ටැබ් එකයි රිබන් එකයි දෙකම අපිට දැర్శණය වෙන විදිහට හදාගන්න. තමන්ගේ අවශ්‍යතාවයට ගැලපෙන පරිදි අවස්ථානුකූලව ඔයගොල්ලන්ට පුළුවන් මේ ඔප්ෂන් එක තුනෙන් අවශ්‍ය ඔප්ෂන් එක තෝරගන්න. ඊළඟට අපිට තියෙන්නේ මේ රිබන් වලට පල්ලෙහින් තියෙන ෆෝමියුලා බාර් එක හඳුනා ගන්න. ෆෝමියුලා බාර් එකෙන් තමයි සෙල් එකේ සඳහන් වන විස්තරය පෙන්වන්නේ. සෙල් එක දිහා බලපුවාම අපිට පේනවා සෙල් එකේ පෙන්වන්නේ අපි සටහන් කළ අවසන් ප්‍රතිඵලය. නමුත් ෆෝමියුලා බාර් එකේ අපි සටහන් කළ සම්පූර්ණ විස්තරය පෙන්වනවා. උදාහරණයක් විදිහට මම E5 කියන සෙල් එකේ 20 ටයිප් කරපුවාම මේ 20 සෙල් එකෙත් 20 කියලා සඳහන් වෙනවා. ඒ වගේම ෆෝමියුලා බාර් එකෙත් 20 කියලා තමයි පෙන්වන්නේ. මම F5 කියන සෙල් එකේ මේ 20 ෆන්ක්ෂන් එකක් විදිහට ටයිප් කරනවා. ඒ කියන්නේ 10 ධන 5 ධන 5. දැන් අපිට පේනවා සෙල් එක ඇතුලේ පෙන්වන්නේ 20 කියන අංකය විතරයි. නමුත් ෆෝමියුලා බාර් එකේ පෙන්නනවා ඒක හැදුන විදිය. අන්න ඒකට තමයි ඒ නිසා තමයි අපිට Excel වලදී මේ ෆෝමියුලා බාර් එක ඉතාමත් වැදගත් වෙන්නේ. ඊළඟට අපිට තියෙන්නේ පහලින් තියෙන ස්ටේටස් බාර් එක හඳුනා ගන්න. මේ බාර් එකෙන් බොහෝ දුරට කරන්නේ මේ ෂීට් එකේ සමරි එකක් අපිට පෙන්වන එක. ඔයාලට පේනවා මේ වෙලාවේ num lock caps lock on off කියන එක පෙන්වන විදිය. පහළ වම් කරවලෙන් අපිට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි මේ ෂීට් එක ඇතුලේ යම් දත්ත පරාසයක් නැත්නම් රේන්ජ් එකක් ගත්තාම ඒ පරාසයට අදාළ සම්පූර්ණ සමරි එකක් මේ බාර් එකේ අපිට පෙන්වනවා. දැන් මම මේ ටයිප් කරපු සෙල් ටික සිලෙක්ට් කරා. එතකොට ඒ සෙල් රේන්ජ් එකේ අදාළව අපිට සමරි එකක් පෙන්නනවා මේ ස්ටේටස් බාර් එකේ. ඔයාලට පේනවා ඇවරේජ් එක පෙන්නනවා, කවුන්ට් එක පෙන්නනවා, මින් එක පෙන්නනවා, මැක්ස් එක පෙන්නනවා, සම් එක පෙන්නනවා. අන්න ඒ වගේ සමරි එකක් අපිට මෙන්න ස්ටේටස් බාර් එක හරහා බලා ගන්න පුළුවන්. අනිත් දේ තමයි මේ zoom in out කියන එක. මේ zoom in out කියන එකෙන් කරන්නේ අපිට මේ Excel sheet එක විශාල කරලා හෝ කුඩා කරලා හදා ගන්න විදිහේ කාර්යයක්. දැන් මේ හරි මැද්දට ගෙනාවුවාම අපිට 100යි. මෙතනින් වම් අතට ගෙනාවොත් මේකේ ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේම මේකෙන් දකුණු අතට ගියපුවාම මේ zoom in වෙලා සෙල් වල විශාලත්වය වැඩි කරලා දෙනවා. ඒ වගේම මේ ධන ලකුණ මත ක්ලික් කරාම එහෙමත් නැත්නම් මේ එක percentage එක උඩ ක්ලික් කරාම අපිට පුළුවන් අපිට ඕන ප්‍රමාණයට මේ zoom in out එක හදාගන්න. ඒ සඳහා අපිට මේ custom කියන පහළ තියෙන custom කියන option එක ක්ලික් කරලා අපිට මේ එතන ඉදිරියේ තියෙන කොටු සලකුණේ අපිට අවශ්‍ය zoom එක සටහන් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. එතනදී අපිට පුළුවන් ඉලක්කම් වලින් එකේ සංඛ්‍යා වලින් පවා මේ zoom එක වෙනස් කරගන්න. දැන් අපිට ස්ක්‍රෝල් බාර් එක හරහා පුළුවන් වෙන්නේ 6න් 10 වගේ. නමුත් මෙතනදී පුළුවන් 111 කියන එක පවා අපිට
ටයිප් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් කියලා දුන්නු කරුණු කාරණා හොඳින් ප්‍රායෝගිකව පුරුදු වෙන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙන එන්නේ හෝම් ටැබ් එකේ ටූල් වලින් මොනවද කරන්න පුළුවන් ප්‍රායෝගික ක්‍රියාකාරකම් එක්ක. ඔයාලා හැමෝටම නිරෝගිමත් දවසක්.